සුබ දවසක්. අද අපි අලුත්ම පැකේජ් එකක් ඔයගොල්ලන්ට පෙන්නනවා. හරියටම රුපියල් 98,000 පැකේජ් එකක් තියෙනවා, 94,000 පැකේජ් එකක් තියෙනවා. ඒක ලක්ෂරි පැකේජ් එකක්. මෙන්න මේ තියෙන ඩියුරලයිෆ් එකේ එන බැක් ටු වෝල් කොමඩ් දෙකෙන් රවුන්ඩ් එක හරි කොටු එක හරි දාලා ඔයගොල්ලන්ට මෙන්න මේ කියන රවුන්ඩ් බේසින් එක හරි මෙන්න මේ කියන වොෂ් බේසින් වැනිටි බේසින් එක දෙකෙන් එකක් තෝරගෙන ඔයගොල්ලන්ට 94,000ට ගන්නත් පුළුවන්, 98,000ට ගන්නත් පුළුවන්. ඒ කියන්නේ මම පොඩි හැඳින්වීමක් කරන්න. 94යි කියලා කියන්නේ සාමාන්‍ය පියානෝ ෂවර් එක දාලා ගන්නවා නම් පියානෝ ෂවර් වර්ග දෙකක් තියෙනවා. මෙන්න මේ තියෙන එක පියානෝ ෂවර් එකක්. මෙන්න මේ පියානෝ ෂවර් සෙට් එක දාලා ඔයගොල්ලන්ට රුපියල් හරියටම 94කට ගන්න පුළුවන්. මොකද මේ තියෙන්නේ මේ ඩිජිටල් මීටරයක් නැති පියානෝ ෂවර් එක. ඉතින් මේකත් ගන් ග්‍රේඩ් එකේ පියානෝ ෂවර් එක. මේකත් දාලා මේකේ නිකල් එක ගත්තත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් රුපියල් 94,000කට. ඊට අමතරව මෙන්න මේ තියෙන පියානෝ ෂවර් එක. මෙන්න මේක ඇවිල්ලා ඩිජිටල් මීටරයක්. මෙන්න මෙතන තියෙන ඩිජිටල් මීටරයයි සාමාන්‍ය මේකේ ලයිට් එකක් පත් වෙනවා කියලා කියනවා. ඉතින් ඒකත් එක්ක ඔයගොල්ලන්ට 98කට ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒ ටික දාලා ඒකට ඇවිදින ඇක්සසරීස් ටික තමයි 60 45 කණ්ණාඩියක් ඔයගොල්ලන්ට හම්බ වෙනවා. ඊට අමතරව සෙල්ෆ් ග්ලාස් එකක් හම්බ වෙනවා, 400 සෙල්ෆ් ග්ලාස් එකක් වෙස්ට් එකේ ස්ක්වෙයාර් එකෙන්. ඊට අමතරව ස්ක්වෙයාර් ටවල් බාර් එකක් ඔයගොල්ලන්ට මේකට ඇතුළත් කරලා තියෙනවා. ඊට අමතරව හෙවි බිඩේ ෂවර් එකක් තියෙනවා. මේ බිඩේ ෂවර් එකයි සෝප් හෝල්ඩර් එකක් තියෙනවා, නිකල් බ්‍රෂ් ග්ලාස් හෝල්ඩර් එකක් තියෙනවා, ඇන්ගල් වැල් තුනක් තියෙනවා බොක්ස් හැඩයෙන්, ෆ්ලෙක්සිබල් හෝස් දෙකක් තියෙනවා. ඊට අමතරව ඔයගොල්ලන්ට වොෂ් බේසින් ටැප් එක හම්බ වෙනවා, පොප් අප් වෙස්ට් එක හම්බ වෙනවා. ඔන්න ඔය ටික ඔක්කොම ඇතුළත් කරලා ඔයගොල්ලන්ට 94,000ට ගන්නත් පුළුවන්, 98,000කට ගන්නත් පුළුවන්. ඉතින් මේ ටික තමයි අපි මේ පැකේජ් එකේ ඇතුළත් කරලා තියෙන්නේ. 94,000ටත් ඔයගොල්ලන්ට තියෙනවා, 98,000ටත් තියෙනවා. මේ පැකේජ් එක හරියටම මැයි මාසේ 18 ඉඳලා හරියටම ජූනි මාසේ 10 වෙනකන් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මොකද මේ හැම එකකම මිල ගණන් වෙනස් වෙලා තියෙන්නේ. ඉතින් මේ මිල ගණන් එක්ක තමයි අපි ඔයගොල්ලන්ට මේ හැමදාම අප්ඩේට් කරන්නේ. ඉතින් මේ අපේ FB page එක ෆලෝ කරලා ෂෙයා කරලා තියාගෙන ඔයගොල්ලන්ට කවදා හරි වැදගත් වෙයි කියන එක තමයි අපි හැමදාම කියන්නේ. මේ හැම එකෙන් මිලක් එක්ක තමයි ඔයගොල්ලන්ට අපි මේවා දෙන්නේ.